අයිබෝවන් කියලා පිළිගන්නවා cooking with Dilani YouTube channel එකට. අද මම ඔයගලන්ට කියලා දෙන්නේ cheese roti හදන්නේ කොහොමද කියලා කියලා දෙන්න. එහෙනම් මම වැඩි විස්තර නැතුව යන්නම් වීඩියෝ එකට. ඔයගොල්ලන් තාමත් මගේ YouTube channel එක subscribe කරලා නැත්නම් පුංචි ඉල්ලීමක් කරනවා මාව subscribe කරන්න. මම දාලා තියෙන හැම වීඩියෝ එකක්ම ඔයගලන්ට මගේ YouTube channel එකට ගිහිල්ලා මාව subscribe කරලා බලා ගන්න පුළුවන්. මම හැමදාම දාන වීඩියෝස් මම දාපු ගමන් මගේ ෆෝන් එකට notification එකක් එක්ක ගෙන්න ගන්න පුළුවන්. ඔය ළඟම තියෙන bell icon එක click කරාම චූටි බබාලාගේ lunch box එකට උනත් මේ වගේ රොටි එකක් හදලා දාන්න පුළුවන්. හරිම රසයි. පොඩි අය ගොඩාක් ආසයි මේ රොටි එක කන්න. උණු උණුවෙන් කද්දි එකක් කාලා මදි ඇත්තෙම දෙක තුනක් කන්න පුළුවන් පොඩි අයට. ඔයගොල්ලන්ට අනිවාර්යයෙන්ම try කරලා බලන්න. මම මේකට අද පාවිච්චි කරේ cheese slices එක. ඔයගොල්ලන්ට අර ත්‍රිකෝණාකාර හැඩයට තියෙන cheese slices තියෙන්නේ. එන්න ඒවා වුණත් ඔයගොල්ලන්ට පාවිච්චි කරන්න පුළුවන්. සමහරක් වෙලාවට mozzarella cheese ගෙදර තියෙනවා නම් ඒකුණත් grate කරලා මේ විදිහට මම දාන විදිහට දා ගන්න පුළුවන්. එහෙනම් වැඩි විස්තර කරන්නේ නැතුව යමුකෝ වීඩියෝ එකට. රොටි එක හදන භාජනය අරගෙන ඒකට අපිට පාන් පිටි කප් එකක් කොමනා වෙනවා. පාන් පිටියකට මම මෙතන ලුණු තේ හැඳි භාගයක් එකතු කර ගන්නවා. පොල් තෙල් මේස හැන්දක් එකතු කර ගන්නවා. දැන් මේ ටික කලවම් කර ගන්න. මම මේ දෙන ප්‍රමාණයෙන් ඔයගලන්ට රොටිස් 4ක් හදා ගන්න පුළුවන්. දැන් මම මේකට උණු වතුර ටික ටික එකතු කරලා හොඳට අනා ගන්නවා. අතේ ඇලෙන්නේ නැති ඩෝ එකක් වෙනකම් මේක අනා ගන්න ඕනේ. මට මේ පිටි ප්‍රමාණයට උණු වතුර කප් භාගයයි ගියේ. ඔයගලන්ගේ පිටිවල වර්ගය අනුව අවශ්‍ය වෙන වතුර ප්‍රමාණය වෙනස් වෙන්න පුළුවන්. මට හරියටම කප් භාගයක් ගියා උණු වතුර. එකපාරටම වතුර දාන්නේ නැතුව ටික ටික දාලා මේක අනා ගන්න ඕනේ. නැත්නම් වතුර වැඩි වේවි. මම තෙල් පාවිච්චි කරේ මේස ඇඳි එකයි. ඔයගලන්ට තෙල් වෙනුවට බටර් එළඟ තෙල් උනත් පාවිච්චි කරන්න පුළුවන්. අතේ ඇලෙන්නේ නැති පදම එනකම් මේක මේ විදිහට අනා ගන්න ඕනේ.
මෙන්න මේ ප්‍රමාණයට තුනී කරගන්න රොටිය. මම මේ අරගෙන තියෙන චීස් ස්ලයිසස් අර පාන් පෙටි වල මැද තියලා ගන්න ඒ ස්ලයිස් එක. ඔයගොල්ලන් කැමති චීස් වර්ගයක් මේකට දාගන්න පුළුවන්.